Namo tassa bhagavato arahato sammā sambuddhassa. Ati pūjya maha sangharatne navasarai. Saddha buddhi sampanna pinnatini pinnatini pinnat darudariyeni. Adapa balapruttu vanni. Maatpala maha nisansa giludine. Anapana sati bhavanava vedimata. Bulimma dharagati tu karunu mulkaragina. Me desanava siddhakarantai. Maha Rahuluwada Sutredi Kaula Hamdurante Budhupiyanan Nuhansi Ini Mahatpala Mahanisansa Labine Anapan Satya Vedinni Kohumadigil Ahapu Tanayata Pirituru Vasi Desanakrabu Desanavatul Kaula Hamdurante Moodika Bhavanatika Desanakrano Minimi Desana Atarin Mitta Bhavana Valenahati Kitaam Siti Vigrahakaruwa Mita Peradi Ewagyam Karuna Bhavana Kumadd Ekat poddak danagannata one. Karunawa dakwanne kaatada? Dukata pas sattwayinta. Enam mokadda me kiyanne? Aare viniya thula nanna me samma sambuddha saasane thula pennana karuna bhavanawa anya paribhrajike langawat anya saasane ekala nanna saasaneyen bæra kisima tanaka naha me buddha saasaneyen bæra. Anya karuna mokadda? E karuna brahma visarane mokadda kiyala api dan danagannata one. Eka labanne kohomada? Api dakiy yutu karunawa mokadda? Dukin pelena satya innawana e duk dahayen pelena satyayanta e duka dahayen athi kara damimata apita karanna puluwan hiten kayen wathanein kaleethi yamak athna nopakila idiripat vela e tika karanna hakiyawa apita thiyenawana ape hite ekara pihilla thiyenawana nan dayanukampawin menna metana karuna bhavanawak naginawa habai api danagannata one lokiye katha karana duka mokadda ඒ වගේම ඇති වෙනා පීඩාව මොකද්ද? රෝගයක් තියෙනවා ලෝක සත්‍යයට. ලෝකයා දකින්න රෝගයක් තියෙනවා. ලෝකයාට පෙනෙන්නේ නැති මහා රෝගයක් තියෙනවා. ලෝකයාට පෙනෙන රෝග තමයි උණෙහිම් විරිසාය පටන් ගෙන අන්තභාගයේ පිළිකාවකට ගිහිල්ලා ඒ වගේ විඩාකාර තැන්වල අතරම ගහට ගන්න. සියලුම රෝග ලෝකයා දකින්න රෝග. ඔන්නෝවා නිරෝගී තරම් තමයි ලෝකයා මිත් කරන්නේ. ඒ රෝගියාගේ නිරෝගී පැතීම හැබැයි මේ ආරේ විනී කරන්නේ ඕක නෙමෙයි ආරේ විනී පෙන්න රෝගියේ ලෝකයා දැකලා නැහැ එහෙනම් මොකද්ද ආරේ විනී රෝගියේ කියන්නේ මේක හොඳින් තේරුම් අරගන්න ඕනේ මේ කය දැවෙන කාරණාවක් තියෙනවා මොකද්ද රාගය නිසා රත් වෙලා රාගයෙන් දැවෙනවා දේහයෙන් ගැටි ගැටි දේහයෙන් දැවෙනවා Menemi ali mai gati mai kien rogi tamai. Me loka satyar dina maha rogi. Me isa dina pilima apramanai. Me pilina subhagi gudwa gudende. Yang kini gudwa puluan nang. Me ari darmi ahala. Loki asara pe dekala. Asara wanna loki yang chandra ging ali ma bendi ma tibula nang. Ekin nikra midi midi yana wala bana sana sima tamai sada sana sima. Ini hatan ni akum Sama sanasi makam pindala mulawata patterna misa. Sanasi makara langa karana daham nimi. Menne menisa terum ganta one. Me sasara gamane thiyena maha rogiye tamai kama rogiye. Kama vastun kirihi. Maha vatina deval kila hitala. Yathartha dakinna beruwa hari vatina deval kila wenna hita bænawena. Ewa laba ganimata laba gattewa haka ganimata Ewa pilihan itu tiin nau, anu pahara gani ide, masa pun hei ide, beban wadah hati ngatiin dukuh eset, mana mesa gocer bebi, apa mana manusia kapan ingin dari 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 loko sabtu aji batinwa, mana mesa rogi tamai maha rogi, mana mesa rogi ini dah sendela, kama rabi ay pati di ay tiin, mesa rogi itu badinah sangi ojen dekat tiinwa. මෙන්න මේ කියන සංයෝජන දෙකෙන් නිදහස් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ සංයෝජන දෙක සමනය කර ගන්න ඕනේ. අන්නේ සංයෝජන දෙක සමනය වුණා නම් උදාට කවදාවත් කාම රාගයයි පටිගයයි කියන මේ ඇලීමෙන් ගැටීමෙන් ඇතිවෙන කම්පණේ ඉන්නේ නැහැ. ඒ කම්පන සංසිඳුණා. සදාතම සංසිඳුණා. නැවත වාරයක් ලැබුණු කම්පණයකට ඒ ලෝ ඒ සත්‍යය පත් වෙන්නේ නැහැ. ඒ ආර්යයා පත් වෙන්නේ ආරිමි නැත්තා පත් වෙන්නේ නැහැ.
මෙන්න සදාතම මිදෙන තැන මේ ටික ලබන්නේ කොහොමද ලෝකේ අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් යථාර්ථයන් සිහි කරනකොට අසාර ලෝකයේ තුල මේ කාම වස්තු කියලා වටිනා දේවල් කියලා අල්ලගින්න මොනවද ලබන් තියෙන්නේ මොනවද දේවල් ලැබෙන්නේ ආස්වාදී බැරි බැරි ඉඳලා හිසකින් එවිල යනවා නැවත සසහනකාරී මානසිකත්වයක් උදා කරනවා පමණයි අනන්ත සංසාර ගමනේ පටන් සිද්ධ කෙලේ ඕකයි එදා පටන් කැනතිල්ල හොය හොයා කාම කැනතිල්ල හොය හොයා දුක් විඳ දාහියටපත් වුණා සැලසුන කෙනෙක් නැහැ පූර්ණ කරගත්ත කෙනෙක් නැහැ ධර්මතාවය ඒකයි දහමකට අනුකූලව යලි යලි හිතනකොට අසාර ලෝකයේ තුල මොන වටිනවයි කියලා මුලාවින් හොවපත් යෑමද හඹා යන්නද මට වැඩක් නැහැ මෙන්න මේ අදහස මතු වෙලා කාමරාජයේ පටිගයයි තුනී වෙලා සකෘදාගාමී ඵලයේ ලැබෙන දවසක් එනවා මෙන්න මේ දවසට ආවට පස්සේ කාම රෝගී සමනේ වුණා මෙන්න නියම රෝග සමනේ මෙන්න නියම නිරෝගී භාවයේ මෙන්න මේක තමයි මේ සාසනයේ නිරෝගීත්වය කියන්නේ නිදාක නැතුව දුකක් නැතුව ඉඳලා මේ ත්‍රාමිනික ලෝක සම්මතේ කතාවක් ඔහොමයි ඕවන් තරම් ඉස්සර කියන්න ඇති ඉඳ ඇති නමුත් අර බුදු පියාණන් වහන්සේ දේශනා කළ මහා ආනිසංසය නම් කිලා බදින්නේ නැහැ දැන් බුදු පියාණන් වහන්සේ පෙන්වූ බුදු පියාණන් වහන්සේ හැරෙන්න මේ දේශනා කරපු දහම අහකට කෙනෙක් හැරෙන්න තව කෙනෙක් නොදන්න මෛත්‍රී භාවනාව කරුණා භාවනාව උකයි මෙන්න තේරුම් අරගන්න ඕනේ මේ භාවනාව තව දෙනෙක් නැති බව දැන් පැහැදිලිව ඇති බාහිර දෙනෙක් නැති බව වැටහෙනවා ඇති එහෙනම් දැන් මොකද කරන්නේ මුදුතා භාවනාව මොකද්ද මුදුතා භාවනාව මුදු මොලොක් බව ලෝකයා මේකට මොකද කියන්නේ මුදුතා ගුණය මොකද්ද කියලා පෙන්නනකොට මගුල් ගෙදරක වාඩි පීටි උත්තරේක වාඩි කාලා දීලා සන්තෝෂෙන් ඉනාලා ඉන්නවා දැක්කන අන්‍යම සතුටින් ඉන්නවා දකින්නකොට අපිට සතුටක් ඇති වෙනවා නම් මෙන්න මේක මුදුතා ගුණය කියලා මේ කාලේ වෙනකොට මෙහෙම උගන්වනවා මේ උගන්වන්නේ මේකනේ කරනවා නෙමෙයි හිතලා බලන්නයි මේ ටික දෙන්නේ යම් කිසි පුද්ගලයෙක් මේ ලෝකේ හරි වටිනා දෙයක් කියලා හිතාගෙන සුන්දර ලෝකේ ඔයගොල්ලෝ ආස්වාද ඉදිරියේ සතුටින් මේ ලෝකේට සතුට වෙවි ඉන්න එක හොඳයි කියලා හිතනවා නම් ඒක විද්‍යාවේ නිගමනයක්ද අවිද්‍යාවේ නිගමනයක්ද අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ ලෝකේ මේක කියලා දැනගත්තා නම් ධර්මයට අනුකූලව ඊට පස්සේ සුන්දර ලෝකේ කෙවිදලින් ඉන්න එක මොකක් කියලා වැටහෙයිද රාගයයි මෝහයයි කියන දෙකේ සංකලනයක් රාගයෙන් මෝහයෙන් කියන වැඩක් ඇත්නම් ඒකේ අන්තිම කෙලවර මොකද්ද ප්‍රතිඵලය මොකද්ද ඒ හේතුවේ ඵලයේ තිරසන් ගතියයි තිරසන් ලෝකයේ උරුම වෙන්නේ එවන්දු තිරසන් ලෝකයට උරුම වෙන වැඩ පිළිලා හිතෙන් කයින් වදිනින් කරන පිළිසක් දැකලා ඒ මොහොතේ සතුටින් ඉන්නවා දැකලා අපි සතුටු වුණොත් මේකත් මුදුදා භාවනාවක්ද කියලා හිතලා බලන්න අපි සතුටුන්නේ යමකටද අපිට හිමි එතනයි එහෙනම් මුලා වෙන ලෝකයේ මුලා සතුටට සන්තෝෂයෙන් ඉන්න පුළුවන් නම් අපිට ඒක හොඳයි කියලා හිතුනොත් අපේ සංකාරය වැඩින්නේ සිටින්ටයි අපිට එහෙනම් එතන හිමි වෙයි බලාපොරොත්තු වෙන සුභතියවත් නැති යනවනේ ඔය අත්දී ගත්තොත් එහෙනම් මොකද මුදුදා භාවනාව මේක අපි දකින්න ඕනේ යම් තැනක ඇලීම අඩු වුණා ගැටීම අඩු වුණා සකෘදාගාමී ඵලෙයි ඊළඟට මොකද වෙන්නේ ලෝකයේ අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් අසාර වශයෙන් මිනීකරන්ට වැඩක් නැති පංචකාමයන් පිළිබඳව ආශාවන්ගේ මිදිලා මිහිල්ලා කාමරාගී සාමුලින් නැතිලා ගැටෙන පටිගේ සාමුලින් නැතිලා මේ දෙකෙම නිදහස් වෙන අවස්ථාවක් එනවා ඒක මාර්ගඵල අවස්ථාවක් ඒ දිනන අනාගාමී ඵලයේ මෙන්න මෙතෙන්ද පත්වන කෙනාට සමාධිය පූර්ණයි හැම මොහොතකම ආනන්තරික සමාධියක් තියෙනවා ඒ සමාධිය පිළිලා තියෙන්නේ පූර්ණ සමාධිය ඇති නිසා ඊට කැළඹෙන්නේ නැහැ අන්නේ සාන්තිය හරීම සමායි සාන්තයි ඒ සාන්ත ප්‍රේතවන්නා වූ ගතිලක්ෂණයට එනකොට මොකද වෙන්නේ අන්නේ සුවයක් ආවනම් මෙන්න මේ සුවේ තමයි නැවත අත් නොහැරෙන සුවේ ආපහු දුකන නොවැටෙන සුවේ මේ සමාධි සුවේ කැඩෙන්නේ නැහැ තව තවත් පූර්ණ වෙලා ගිහිල්ලා අරිහත් වෙලා පත් වෙලා සියලුම දුක් කරදර දුක අරිහත් ඵල සාන්තියට පත් වෙනා මිසක් ආපහු දුකන වැටෙන එකක් නෙමෙයි මේ සුවේ මෙන්න මේ නිසා යම්කිසි පුද්ගලයෙක් ධර්මාභෝධය ලබාගෙන ඇලෙන්න ගැටෙන්න වටිනාදයක් මේ ලෝකේ අංශු මාත්‍රයක්වත් නැහැ කියලා දැක්කට පස්සේ ඒකෙන් අත්හැර ලබන සාන්ත සුවයක් තියෙනවා මෙන්න මේ සුවේට පත් වෙන කෙනා නම් නැවත දුකට පත් වෙන්නේ නැහැ සුවපත් වුණා මෙන්න මේ සුවපත් වීම තමයි මුදුතා ගුණේ ඊට ගහ හතුරු වෙන්න පුළුවන් නම් අනේ කොච්චර සාන්තද
ලෝක සත්‍යයට එවන් සැනසීම ලැබිලා ඇලීමේ දාහයෙන් ගැටීමේ දාහයෙන් සහමුලින් මිදෙන්න ලැබෙනවා නම් ඒක කොච්චර සාන්තද ප්‍රණීතද කොච්චර සැනසුමක්ද ලෝක සත්‍යයට මරත් ඒක සැනසුමක් ලෝකයට සැනසුමක් අනේ අනේ සාන්තියම ලෝක සත්‍යයට ලැබීවා ඒ සාන්තිය කරා යන මාර්ගයේ වැටහිවා එහෙමද අනුගමනින් ඒ උතුම් කප්පිරපත් වේවා යන අදිස්ථානයක් කියලා ඊටන් කුලව හිතන්න පුළුවන් නම් කියන්න කරන්න පුළුවන් වෙනවා නම් අන්නේ දාත මුදුතා භාවනාව වැඩිනා මෙන්න මේක තමයි මුදුතා ගුණය ලැබෙන ඒ මුදුතා ගුණය ලැබෙන ඒ හේතෝ යුක්තිය මෙන්න මේක විශේෂ දෙයක් දැනගන්න ඕනේ අන්නේ සත්‍ය තේරුම් අරගෙන අපි අනේ මටත් ලෝක සත්‍යයට කවදා හරි ඇලීමෙන් තොර ගැටීමෙන් තොර සැනසුම ලබන ඊ අනාගාමී ඵල සාන්තිය ලැබිලා මේ දුකෙන් නිදහස් වෙන්න ලැබෙනවා නම් ඒ සාන්තිය ඉතාම යහපතයි කියලා මෙන්න මේ දහම් අදහමින් තේරුම් අරගෙන සුවපත් වේවා කියන්න පුළුවන් වුණා නම් අන්නේ සාන්තිය අග්‍රයි අන්නේ සාන්තිය අග්‍ර නිසා ඒ තැනසිල්ල තුළින් නිවන් සාන්තියක් ලැබෙනවා විවේක මිශ්‍රිතයි විරාග මිශ්‍රිතයි නිරෝධ මිශ්‍රිතයි උත්සංග පරිණාමීයවත් සංසාරයෙන් ඉවත් වෙලා නිවන නැමී පිහිටන්නාව මානසිකත්වේ සකස් වෙනවා මෙන්න මේ ආකාරයෙන් තේරුම් ගත්තා නම් මුදුතා භාවනාව තේරුම් ගත්තා එන අපි සුවපත් වෙත්වා කියන ඔබේ අදහස මුල් කරගෙන කියන්න ඕනේ ලෝකයේ ලෝක සත්‍යයට යහපතක් සැනසීමක් තාවකාලිකව ලැබෙනවා නම් ඒකට විරුද්ධව කතා කරනවා නෙමෙයි ඒක සාමාන්‍ය දෙයක් ප්‍රීතියේ මොකද්ද ප්‍රීත දහම මොකද්ද සදාහතම නැවත දුකට නොවැටෙන ඇලීම ගැටීම සහ මුලින් දුරු කරලා ලබන සමාධි සුවය ඇති අනාගාමී ඵලයේ සුවය ලැබුණා නම් අන්න ඒක හරි ශ්‍රේෂ්ඨයි අතිපරිණිතයි සාන්තයි ප්‍රණීතයි කියන්නේ දෙන්නයි මෙන්න මේක අග්‍රසල බලාපොරොත්තු වෙන්න ඕනේ අන්නේ තවර තමයි ආර්ය ධර්මයේ තුල තිබෙන මුදුතා භාවනාව වෙන්නේ එහෙනම් අපි ඊළඟ දකින්නවා උපේක්ෂා භාවනාව එහෙනම් මොකද්ද මේ කියන්නේ සියලු සත්‍ය නිදුක් වෙත්වා කියලා පළමුවත් කිව්වා නැවතත් අර කියනවා දුකෙන් මිදෙත්වා කියලා නිදුක් වෙත්වා ඒක අර්ථයක් දුකෙන් මිදෙත්වා කියේ මොකද ආයිතරය අන්නේ ඊළඟ දුක දකින්න ඕනේ මොකද්ද තියෙන දුක ආස්වාදයන්ට බැඳිලා හිටපු කාම උපාදානිය අත්හැරියට තව පංචස්කන්ධී පිළිබඳ උපාදානිය සම්පූර්ණයෙන් ඉවර නැහැ පංචස්කන්ධීර බැඳුණු මානසිකත්වයේ තව ඉවර නැහැ ඒ නිසා මොකද වෙන්නේ රූපරාග අරූපරාග මාන උද්දච්ච අවිද්‍යා කියලා උද්දම් භාවිය සංයෝජන පහක් තියලා දුරු කරන්න අන්නේ පහ දුරු වෙලා ගියා නම් රූපස්කන්ධීට වේදනා ස්කන්ධීට සංඥා ස්කන්ධීට සංකාර ස්කන්ධීට විඥාන ස්කන්ධීට යම් ඇලුම් මාත්‍රයක් හෝ තිබුණා නම් ඒ සියල්ල ඉවරයි සියල්ල කෙලවරයි අනිදාට පංචස්කන්ධයේ සම්බන්ධ දුකින් හට ගැනීමක් තිබුණාද මේ හේතුයෙන් හටගත්ත ඒ දුක් දාහින් ඉවරයි මේලා ගියා මෙන්න මේක වලා කරන්න දෙයක් නැහැ මෙන්න හතරවෙනි දුකින් මිදීම එහෙනම් අරිහත් ඵලයට පත් වීමෙන් ලබන රූප රාග අරූප රාග මාන උද්දච්ච අවිද්‍යා කියන මෙන්න මේ සංයෝජන පහ විදහැරලා සදා සැනසීමට පත් වුණා නම් එහෙනම් කවදාවත් තවත් දුකෙ මිදෙන්න ඉදුවක් වෙලා නැහැ. ඒ ජීවිතයේ අවසානය මොකද්ද? අනුපදිතේස නිර්වාණ ධාතියෙන් පින්නවන් පාලා. පංචස්කන්ධය සමගින් සියලු සම්බන්ධතාවය කෙලවර උනා නම් සියලු දුකෙන් නිදහස්. මෙන්න මේ සාන්තියම ලෝක සත්‍යයට නිදහස් වීම හැරෙන්න තවත් දුකින් නිදහස් වීමක් නැහැ. මුලාවෙන් හැවටීම හැරෙන්න මෙන්න මේ ටික හරියට තේරුම් අරගෙන මගත් ලෝක සත්‍යයටත් ඒ උත්තරීතර වන්නා දුකින් මිදීම ලැබීත්වා කියන අදිස්ථානයේ සබාගෙන ඒ අදහමින් දුකින් මිදෙත්වා කියලා අවසානයේදී කිව්වා නම් මෙන්න මෙතන උපේක්ෂා භාවනාව මෙන්න උපේක්ෂා තීතෝ මුක්තිය මෙන්න මේ ටික දැනගන්න ඕනේ ආර්ය මෛත්‍රී භාවනාව කියෝකයි ඔය ටික හරියට තේරුම් අරගෙන ඔය අදහසින් සියලු සත්‍යෝ නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා දුකින් මිදෙත්වා කිව්වා නම් ගැලපෙනවා මම නිදුක් වෙම්මා නිරෝගී වෙම්මා සුවපත් වෙම්මා දුකින් මිදෙම්මා කියලා නිවන තමයි හිත පිහිටියේ බාහිර පිහිටීමක් නැහැ ගැලපෙනවා අන්න ඒ ආකාරයෙන් වටහාගෙන මමද තියෙන සත්‍යෝ කියා මමත් ලෝක සත්‍යය දෙගොල්ලම එකතු කරලා අරගෙන මමද තියෙන ලෝක නැතිම සත්‍යෝ නිදුක් වෙත්තා නිරෝගී වෙත්තා සුවපත් වෙත්තා දුකින් මිදෙත්තා කියලා ඔයා තේ මිත් වරන්ත මේ ක්‍රමයේ හරියට දැනගෙන වැඩුවොත් බලාහිතේදී තමා නිදහස් වෙනවා පෙනෙයි ගැටීම් සංසිඳී යනවා ඇලීම් සංසිඳී යනවා හොඳට ප්‍රණාසී පෙනෙයි හේතෝ මුක්තියක් ලැබුණා නම් තමා සමාධිගත වුණා සමන්ත හොඳට වැටහි දැනී නිකන් දෙමින් ඉන්නවා නෙමෙයි හරියාකාර වැටහෙන සමාධිය වැටහි මෙන්න මේ ආකාරයෙන් අධ්‍යක්ෂින් සහිත මේ මාර්ගය අනුගමනය කරලා ඒ උතුම් තත්ත්වයට පත් වෙන්න උත්සාහ කරන්න. මෙන්න මේ ආකාරයෙන් බුදු පියාණන් වහන්සේ දේශනා කරපු සාහල මෛත්‍රී භාවනාව වඩන්ට ඔබට යම් ආකාරවන්නා ව්‍යාපාදයක් ඇතනම් සම්පූර්ණ වෙනවා. සාහල කරුණා භාවනාව වඩන්ට
ඔබට යම් ආකාරයකින් ඇතිවෙනා වූ විහිංසා හැඟීමක් තියෙනවා නම් ඒවට කියලා යනවා. සාහුල මුදුතා භාවනා වලන්ට ඔබේ යම්කිසි ආකාරයක ඇකිලිම සහගත භාවයක් අක්‍රීය සහගත කායික ස්වභාවයක් තිබුණා නම් මානසික ස්වභාවයක් තිබුණා නම් ප්‍රබෝධ භාවයට පත් වෙලා පිහිටනවා සාන්තියට. ඒ වගේම සාහුල උපේක්ෂා භාවනා වලන්ට ඔබට යම්කිසි පරිහියක් තිබුණා නම් ගැටෙන ස්වභාවයක් මනසේ තිබුණා නම් ඒකෙන් නිදහස් වෙලා ශාන්ත භාවයට පත් වෙනවා. මෙන්න මේ විදිය කරගන්නත් දැන් මේ මොකද පෙන්වන්නේ? මහත්ඵල සහිත මහානිසංස සහිත ආනාපාන සති භාවනා වලන්නේ කොහොමද ස්වාමීනි කියලා බුදුරජාණන් වහන්සේගෙන් ඒ විදිහට අහනකොට සාහුල හාමුදුරන් බුදුරජාණන් වහන්සේ ඒ වැඩ නැහැදීමේ කියා දෙන්නේ. එහෙනම් අපිත් අද මහත්ඵල මහානිසංස ඇති ආනාපාන සති භාවනා වලන්ට උන්නම් මුලදී මේ බුදුපියාණන් වහන්සේ දුන්න උපදේශ ටික අපිත් අරගන්න ඕනේ. අරගෙන සකස් කරගන්න ඕනේ. මෙන්න මෙහෙමයි පටන් ගන්න ඕනේ. බුදුපියාණන් වහන්සේ දේශනා කරනවා ඊළඟට තවත් භාවනාව. සාහුල අසුභ භාවනාව වලන්ට අසුභ භාවනාව වලන ඔබට යම් රාග දාහයක් තිබුණා නම් කාග හැඟීමක් මතුවී තිබුණා නම් ඒ සියල්ල සංසිඳිලා යනවා. සාහුල අසුභ භාවනාව වලන්ට බොහොම ලස්සන බුදුපියාණන් වහන්සේ දේශනා කරපු භාවනාව. මේ ලෝකේ සුභයි කියලා ගන්න හරයක් නැහැ. මුලාවී ස්වභාවයෙන් දකින්නකොට ප්‍රියයි මනාපයි කියන කාම සංකල්පන ඇතින කාම අරමුණු දකින්නකොට මේ වායේ තිබෙන සුභතාවය මොකද්ද? අසුභතාවය මොකද්ද? ඇත්ත මොකද්ද? එකින් එක විග්‍රහ කරලා බලනකම මෙන්න මේ ආකාරයෙන් බලලා සුබ නැති බව තේරුම් ගන්නට සුබ දෙයක් නැහැ, හරවත් දෙයක් නැහැ, වටිනා දෙයක් නැහැ, සුබයි කියලා ප්‍රියයි කියලා ගන්න හිතාලවන්න දෙයක් නැහැ. මෙන්න මේ අදහසින් ගන්නකොට ඒ යථාර්ථයේ දෙකින් එක විග්‍රහ කරලා දකින්න ඕනේ. එහෙම දකින්නකොට මොකද වෙන්නේ? මෙන්න මේ අසුභ භාවනාව තුලින් කාම රාගයේ බැඳෙන බැඳීමක් තිබුණා නම් ඒව නැති වෙලා යනවා. එහෙනම් අපි සුභ අසුභක් හොයා ගන්න ඕනේ. ඒව එකින් එක තෝරා ගන්න ඕනේ. ලෝකයාට සුභ හැටියට පේනවා. පෙනෙන දේවල් පස්සේ යනවා. මොනවද අල්ලගත්තේ? මොන හරියද සුභ, මොන හරියද අසුභ? අපි අහනවා කෙස් සුභද, ලොම් සුභද, නියපොතු සුභද, දත් සුභදයක්ද, හංකර සුභදයක්ද? එකින් එක ගලවලා ගලවලා එක එක පැත්තෙන් තියලා නම් මේකෙන් සුභ එකක් පෙන්වන්න බලපුවාම එකක්වත් කියන්නේ මේකක්වත් සුභ ඒව නැහැ. හොඳයි කියලා ගන්න එකක්වත් මේ අතරින්නේ. එහෙනම් ඉතින් ওই ටිකට ඇතුල් වෙලා තියෙන මස් සුද්ධිය පැත්තකින් තිබ්බා, නහර පැත්තකින් තිබ්බා, ඇට පැත්තකින් තිබ්බා, ඇට විදුලි ඇදලා පැත්තකින් තිබ්බා. මෙහෙම බලාගෙන යන එකක්වත් සුභ දේවල් තියෙනවද? කෑලි පිට දෙකක් ඇදලා කෑලි පිට දෙක පැත්තකින් තිබ්බාම මේ දෙතිස් කුරුප කොට්ටාසිය කිව්ව කයේ කෑලි පිට එකක් හරින පැත්තකින් තියලා බැලුවොත් අපිට සුභ එකක් ඊ අතරේ තියෙන්නේ නැහැ. එහෙනම් මොකක්ද අපි සුභ එකක් දැක්කන් ඊ අතරින්? කොහොම වුණාමද ඒ කෑලි ටික යම් ක්‍රමික ක්‍රමහතාවකට අමුණලා මිනිස් කය කියලා කයක් හැදුවා. කයක හැඩතලේ ලැත්තා. ඒක උපමත්තම් කළා. නේද? උපමත්තම් වුණා. උපමත්තමට පිළිහිටියට පස්සේ ඒ කෑලි පිට දෙකෙන් ඇතුළේ කෑලි පිටලා කෑලි පහකින් හේතුලොම් නේදක් සම් කියන කොටස් පහකින් පිටින් වැහිලා ඒක යම් හැඩතලයකට පිළිහිටියට පස්සේ දැන් හරි ලස්සන කෙනා අන්න සුබ වුණා. එහෙනම් මොකේද සුබ ගත්තේ? අසුභේ සුභ දැකලා තියෙනවා මිසක් සුභේක සුභ දැකලා නැහැ. අන්න තේරුම් අරගන්න ඕනේ. එහෙනම් මොකද්ද උනේ? අසුභයක් සුභයි කියලා හැරැක්කුවා මිසක් මායාවකින් හවට්ටලා අසුභයක් සුභයි කියලා හැඟෙව්වා මිසක් වෙන මොකද්ද සුභ වෙලා තිබුණේ? අන්න සුභ දකින්න හැටි, අසුභ දකින්න හැටි. එහෙනම් සුභ හැටියෙ මේ පිය ස්වභාවයක්, මధుර ස්වභාවයක් ඔය කුණු ගොඩවල් වල උපමත්තම් වලමයි තියෙන්නේ. උපමත්තම තියෙන උපේ දැකලා හොඳයි කියලා අල්ලන්නේ කුණු ගොඩ. එහෙනම් මොකද්ද උනේ? සුභයි කියලා අල්ලන්නේ ගත්තේ අසුභයක්. එහෙනම් මේක අපි හරියට දැනගන්න පටන් ගත්තා නම් මේකේ කිසි වෙනසක් නැතුව පේන්න පටන් ගන්නවා. අපි හොඳින් කල්පනා කරලා බලන්න. අනේ වර්ගයේ සංකන්ද කියලා සමහර වෙලාවට පිළක් අය කියනවා. ඒ තරම් ආදරේ මගේ පණ වුණත් දෙනවා කියනවා. මොකද වෙන්නේ? මූණ දිහා බැලුවා. අර කේතුලොම් නියද සම්මත් නාර ඇට ඇට මිදුළු වාදීන් ඔය ටිකමයි තිබුණේ. ඔයාට ඇද පුද ගැහිච්ච කෙනෙක් ඉනා විරූපී කෙනෙක් ඉනවා. එයාලාට තියෙන ටිකමයි වල්ලාට තියෙන ඉච්ච මතක් සංකල්ප කියපංකෝ මහත් කියන ආරම්පලයන්කෝ කිව්වොත් මොකක් කියයිද? අනේ හිතලා බලන්න මොකීදද හැවටලා තිබුණේ. කුණු කඳ සංකල්පක් උනේ මොකක් නිසාද? මායාවේ හැවටීම ඉච්චර බලවත්. මායා හැඩයේ උපයේ මෙන්න උපයේකින් වහලා තියෙනවා අසුභේ.
මෙන්න මේ ආකාරයෙන් අසුභය දකින්න ඕනේ. මුලාවෙන් වහලා තියෙන අසුභය දැකලා මුලාව පස්සේ ගිහිල්ලා අල්ලන්න උනේ අසුභයක් නම් අසුභය නිසා හටගන්න යම් දුකක් වේතක් ඇද්ද අපි ඒකට කොටු වෙනවා. ඒ ටික අපිට විඳින්න සිද්ධ වෙනවා. මෙන්න මේ ආකාරයෙන් අසුභය දකින්න පුරුදු වෙන්න ඕනේ. කියන එක විග්‍රහ කරලා දකින්න ඕනේ. තවත් විග්‍රහ කළ යුතු භාවනාවක්. නමුත් ඊටාම කෙටියෙන් අර්ථයක් දැනගන්නට ඒ ටික පින්න. ඊට මේ ආකාරයෙන් සාහුල අසුභ භාවනාව වලන්ට ඔබට යම් කාමයක් ඇත්නම් ඒ හංසිඳියනවා කිව්වේ ඔකයි. අන්නේ ආකාරයෙන් අපි දකින්න ඕනේ. මේ ආනාපාන සති භාවනාව මහත්ඵල මහානිසංසව වලන්න උන්නා. මේ ලෝකයේ ප්‍රේත භාවයන් මදුර ස්වභාවයෙන් පේන දේවල් වල සුභ මායාවෙන් වහලා තියෙන අසුභ පැත්ත ඉලක් වෙලා යථා නුවණින් දකින්න පුරුදු වෙන්න ඕනේ. අන්නේම් ප්‍රබුල කරගත්ත කෙනෙකුට තමයි මහත්ඵල මහානිසංස ලැබෙන ආනාපාන සතිය බලන්න පුළුවන් වෙන්නේ. එන අපි ඉදිරියට බලාපොරොත්තු වෙමු. තවදුරටත් එවන් ආකාරයෙන් යහපත් මාර්ගය අනුගමනය කරලා මේ උතුම් ආනාපාන සති භාවනාවෙන් උත්තරීතර ප්‍රතිඵල ලබා ගන්නට සෑම කිනු දෙනාට යහපතක් වේවා. ඉතාවතා චම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දීවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සුනාත ධාරේත චරාත ධම්මේ අහන්න දරන්න ධර්මයේ හැසිරෙන්නේ